මෙන්න බලන්න වඳුරු රංචුවක් ඇවිල්ලා මේ පොඩි පැටවුනුත් එක්කලා ඉන්නේ ඔය. දැක්කනේ. මේ හැම තැනම වඳුරෝ ඔය. මේගොල්ලන් කැලේ අපිට කරදරයක් නෑ. ඉතින් ඒ වුණාට පව් මේ ගස්වල කොළ කකා ඉන්නවා. ගෙඩිත් නෑ. ඒ වුණාට ඔය පේනවද? ඔය ඉන්නේ ඔය. අනේ පව් අර පැටවුනුත් එක්කලා යනවා. ඉතින් කාටත් කරදරයක් නෑ ඒගොල්ලන්ගෙන් ඇත්තට. හරිම සුන්දරයි. ගස් උඩ නැගගෙන කොළ කකා ආ නිදහසේ ඉන්නවා. ආ ඔය ආ ඔය ඉන්නේ වඳුරු රංචු ඔය. ඔය ඉන්නවා මං හිතන්නේ 10ක් විතර ඉන්නවා පනිනවා අත්තෙන් අත්තට පනිනවා ඔය. පනිනවා ඔය. ආ ඔය පනිනවා පේනවනේ. ඔය පනින්නේ ඔය. අපිට ඉතින් මේ කැලෑවකට යන්න ඕනේ නෑ මේ අපේ මේ ටිකක් මේ නගර පැත්තක් ඒ වුණාට එනවා මේගොල්ලන් මෙතෙන්ට ඇවිල්ලා මේ ගස්වල කොළ කාලා පොඩ්ඩක් මේ දඟ දාලා දුවනවා ඉතින්. <laughs> අපිට ඇත්තටම කරදරයක් නෑ. හරිම පව් අහිංසකයි අනේ. මේ ඔය කොළ කකා ඉන්නේ ඔය. පොඩි පැටවුනුත් ඉන්නවා. පොඩි පැටවුනුත් ඉන්නවා ඔය. අනේ පව් අනේ. හැබැයි ඉතින් මගේ මේ පොඩි වගාවක් තියෙනවා ඒවත් නම් කන්නේ නෑ හැබැයි. ගහ උඩමයි ඉන්නේ.